මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපිව subscribe කරන්න. කුඩා සීනුව එබුවොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්නටත් පුළුවන්. මම ලොකු වුණාම වන් ෂොට් වගේ වෙන්නයි හේන දකින්නේ සිදුහේ පුංචි සුබද හාමුදුරුවෝ. සිදු ටෙලි නාට්‍ය සෝරත හාමුදුරුවන්ට අලුත් හාමුදුරු නමක් එකතු වෙලා ඒ සුබෝධ හාමුදුරුවෝ සුබෝධ හාමුදුරුවන්ගේ තොරතුරු දැනගන්න පුංචි අවිවාන්ට කතා කළා. කොහොමද අවිවාන් අවස්ථාව ලැබුණේ සුබෝධ හාමුදුරුවෝ වෙන්න? තුසිත කරවිට සර් තමයි අම්මට කියලා තිබුණේ සිදු නාට්‍යයට ළමයි ගන්නවා. අම්මා මාව එක්කගෙන ගියා. අවිවාන්ට හිතුණද සිදු නාට්‍යයට තේරේවි කියලා. එතන ගොඩක් ළමයි හිටියා. එහෙම හිතුනේ නැහැ. ඒත් ඉතින් මම තේරුණා. අවිවාන් අම්මා එක්කන් ගිය නිසාද රඟපාන්න කැමති උනේ? නැහැ, මම කැමතියි රඟපාන්න. ගෙදරදිත් මම සිදු නාට්‍ය බලන්න ආසයි. ඒ වගේම සෝරත හාමුදුරුවන්ට මම ආසයි. මම හිතුවේ නැහැ මට සෝරත හාමුදුරුව එක්ක රඟපාන්න ලැබෙයි කියලා. අවිවාන්ට පාසලේ ගුරුවරුන්ගෙන් යාළුවන්ගෙන් ලැබෙන්නේ මොන වගේ ප්‍රතිචාරයක්ද? හොඳයි, මම ඉස්කෝලේ පන්තියට යන්න කලින්ම ළමයි මාව වට කරගන්නවා. එහෙම වුණහම මට පන්තියට යන්න විදිහක් නෑ. ටීචර් ප්‍රින්සිපල් සර් මට ගොඩක් උදව් කරනවා. අවිවාන් කැමති වුණාද පොඩි හාමුදුරුව කෙනෙක් වගේ සිවුරක් ඇඳලා රඟපාන්න? ඔව්, මට ඕන උනේ සෝරත හාමුදුරුවගේ සිවුරක් ඇඳලා රඟපාන්න. සරණ සෝරත හාමුදුරුවෝ අවිවාන්ගේ යාළුවද? ඔව්, මගේ හොඳ යාළුවෝ සරණයි සෝරත හාමුදුරුවයි. මුලින්ම සරණ යාළු උනේ නැහැ, ඒත් පස්සේ යාළු වුණා. මුලින්ම කැමරාව ඉස්සරහා රඟපාද්දී බය හිතුනේ නැද්ද? නැහැ, බය හිතුනේ නැහැ. මම කැමතිනේ රඟපාන්න. අවිවාන් දිගටම රඟපානවද? ඔව්, මම ආසයි දිගටම රඟපාන්න. ලොකු වුණාම කවුරු වගේ වෙන්නද කැමති? මම කැමති වන් ෂොට් වගේ වෙන්න. අවිවාන්ගේ පුද්ගලික විස්තර කිව්වොත් මගේ පාසල බඩල්ගම සරණතිස්ස කනිෂ්ඨ විද්‍යාලය. මම ඉගෙන ගන්නේ පළමු වසරේ.